ඉතින් 1600යි. 1600ට වඩා වටිනවා. තීම පාර තව ලන්සුවක්. නැද්ද කවුරුත්? 1600යි. 1600යි ඇවරයි දෙන්නද 1600ට? තව කවුරුත් ඉන්නවද මේ ලස්සන නිර්මාණයට? හරි ලස්සනයි. 1700යි. 1700යි නිර්මාණය අරගෙන යනවා කියනවා. දෙන්නෙම නෑ කියනවා. 1800යි කියනවා. 1800යි කියනවා. ඉතින් අද නම් බිත්තියේ මේ ලස්සන නිර්මාණය එල්ලනවමයි කියනවා. කාන්ති අක්කා මොකද කියන්නේ කියලා අහනවා. 1800ට දෙන්නද මේ නිර්මාණය? මේ නිර්මාණයට වඩා වටිනාකමක් මිලක් තියෙනවා ඉතින්. 1900යි කියනවා. 2000යි කියනවා. එතකොට කාන්ති අක්කේ මම නම් අද අරන් යනවමයි කියනවා. ඉතින් මොකද කියන්නේ? රුපියල් 2000යි. ප්‍රමත් අයියා මොකද කියන්නේ? ඔයා අරන් යනවමයි නේද? අනිවාර්යෙන් කාන්ති අක්කේ මොකද කියන්නේ? ඉතින් මෙන්න කොහොම හරි අද නම් ප්‍රමත් අයියා අර මේ බිත්තිය එල්ලනවමයි කියනවා. හැබැයි කාන්ති අක්කටත් ගන්න හිතයි මේ ලස්සන නිර්මාණය. මොකද කියන්නේ? තව ලස්සන තියෙනවද? 2100යි කියනවා. ප්‍රමත් අයියට 2500යි කියනවා. අද නම් දෙන්නෙම නෑ කියනවා. කොහොම හරි බිත්තිය එල්ලනවමයිලු. මොකද කියන්නේ? 2500යි. 2500යි. අන්න ඉතින් වටිනාකමක් දෙනවා ඉතින් අපේ මේ තොරණ රාජ්‍යය වෙනුවෙන්. ඉතින් මේ වැඩ කටයුත්ත වෙනුවෙන් මිලක් දීලා ඉතින් මේ භාණ්ඩයක් සල්පිල් භාණ්ඩයක් දාලා ඉතින් ඔයාලා මේ දෙන සහයෝගයයි වටින්නේ. ඉතින් 2500යි මොකද කියන්නේ කියනවා. කාන්ති අක්කේ ගන්නවද කියලා අහනවා..